ආයුබෝවන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ oven beater නැතුව ගොඩක් රසට ලේසියෙන්ම red velvet cake හදාගන්න කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ කඩෙන් ගෙනාවටත් වඩා ගොඩක් රසට අපිට මේක ගෙදරදීම හදාගන්න පුළුවන්. අපි නම් බලමු අඩු මුදලකින් ගොඩක් රසට මේ කේක් එක ලේසියෙන්ම හදාගන්න කොහොමද කියලා. මුලින්ම මම මේ විදිහට පාන් පිටි ලෑස්ති කරගෙන තියෙනවා. ඊට අමතරව සීනි, ඒ වගේම මාගරින් ලෑස්ති කරගෙන තියෙනවා. ඊට අමතරව බිත්තර සහ කෝන් ෆ්ලවර් ලෑස්ති කරගන්නවා. ප්‍රධාන වශයෙන් මේ ටික තමයි යාළුවනේ අපිට අවශ්‍ය වෙන්නේ. අනිත් ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩික පල්ලෙන් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ඔක්කොම ටික ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදිහට පෙනීරකට අපේ පාන් පිටි ටික එකතු කරගන්නවා. ඊට අමතරව කොකෝ පවුඩර් ටිකක්, ඒ වගේම කිරි පිටි, බේකින් පවුඩර්, ඊට අමතරව බේකින් සෝඩා, ඒ වගේම කෝන් ෆ්ලවර් ටික එකතු කරගන්නවා. එකතු කරගෙන යාළුවනේ මේ ටික ඔක්කොම පොඩ්ඩක් කලවම් කරගන්න ඕන. ඔයාලා ගාව තියෙනවා නම් විතර කෝන් ෆ්ලවර් එකතු කරගන්න. ඒක අත්‍යවශ්‍ය නැහැ. මේක කලවම් කරගත්තන් පස්සේ අපි මේ ටික හොඳින් 3 වතාවක් හලා ගන්න ඕනේ යාළුවනේ. මේ මහලා ගන්නකොට අපි එකතු කරපු හැමදේම තවත් හොඳට කලවම් වෙනවා. ඒ වගේම තමයි පිටිවල කැටි තියෙනවා නම් ඒ ටිකත් අපිට ඉවත් කරගන්න පුළුවන් වෙනවා. මේ තියෙන්නේ විදිහට 3 වතාවක් හලා ගත්ත අපේ පිටි එක. පිටි එක ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදිහට භාජනයකට අපේ බීහයි ටික එකතු කරගන්නවා. එකතු කරගෙන පොඩි හැන්දකින් මේක මේ විදිහට බුරුල් කරගන්නවා. ඔයාලා ටික වෙලාවක් අල්ලන් ඉන්න පුළුවන් විදිහේ පහසු හැන්දක් මේකට අරගන්න. මම මෙතනදී බීහයි තමයි යාළුවනේ අරගෙන තියෙන්නේ. ඔයාලට මේකට කුකින් ඔයිල් එහෙම නැත්නම් එක්ස්ට්‍රා වුණත් පාවිච්චි කරන්න පුළුවන්. බීහයි ටිකක් ලාභයි යාළුවනේ. ග්‍රෑම් 250ක රුපියල් 140කට වගේ කේක් බඩු ගඩොල් වලින් ගන්න පුළුවන්. ඒ ටික කලවම් කරගත්තන් පස්සේ මම මේ විදිහට මේකට සීනි එකතු කරගන්නවා. මම මෙතනදී යාළුවනේ සීනි ටික පොඩ්ඩක් බ්ලෙන්ඩ් කරලා තමයි අරගෙන තියෙන්නේ. එහෙම ගත්තන් පස්සේ අපිට මේක කලවම් කරගන්න ලේසි. ඔයාලා මේක බීට් කරගන්නවා නම් සීනි ටික බ්ලෙන්ඩ් කරගන්න ඕනේ නෑ. හැබැයි අතින් මේ විදිහට කරගන්නවා නම් බ්ලෙන්ඩ් කරලා ගත්තොත් ගොඩක් ලේසියෙන් අපිට මේ ටික කලවම් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි සීනි ටික ඔක්කොම එකපාරක මේකට හලා ගන්න එපා. එහෙම නැත්නම් අපිට මේක ටිකක් අමාරුයි කලවම් කරගන්න. ඒ නිසා ටික ටික එකතු කරලා පොඩ මේ වගේ හොඳට ක්‍රීම් එකක් වගේ වෙනකන් මේක හොඳින් කලවම් කරගන්න. දැන් ඔයාලට පේනවා සීනි ටික හොඳින් කලවම් වෙලා ක්‍රීම් එකක් වගේ හොඳට ඇවිල්ලා තියෙනවා. මේ ගානට ආවන් පස්සේ අපේ බිත්තර එකින් එක එකතු කරලා ආයෙත් මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. ඒ වගේම තමයි යාළුවනේ බිත්තර හතරම එකපාරක මේකට එකතු කරගන්න එපා. එහෙම නැත්නම් ඔයාලට කේක් එක හදන්න එපා වෙනවා. ඒ හින්දා එකක් එකතු කරලා ඒක හොඳින් කලවම් වුණාන් පස්සේ අනිත් එක එකතු කරලා එක දිගට මේ ටික හොඳින් කලවම් කරගන්න. ඔයාලා මේක බීට් කරගන්නවා නම් බිත්තර දෙක ගානේ දෙපාරකට එකතු කරලා හොඳින් බීට් කරගන්න. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලා සීනි ටික බ්ලෙන්ඩ් කරලා ගන්නේ නැත්නම් මේ වෙලාවේදී සීනි ටික හොඳට දිය වෙනකන් බිත්තරත් එක්ක මේ ටික හොඳින් කලවම් කරගන්න. ඔයාලා බීට් එකක් පාවිච්චි කරගන්නවා නම් මේ වැඩේට විනාඩි 2ක් 3ක් වගේ තමයි යන්නේ. අතින් කරන නිසා විනාඩි 10ක් විතර අපි මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. නැත්නම් සීනි කැටි හිටිනවා. දැන් ඔයාලට පේනවා මේ ටික හොඳින් කලවම් වෙලා තියෙනවා. මේ ගානට ආවන් පස්සේ මම මේකට වැනිලා එකතු කරගන්නවා. වැනිලත් එකතු කරගෙන ආයෙත් මේ ටික හොඳින් කලවම් කරගන්නවා. මම මේක සම්පූර්ණ කාලය විනාඩි 12ක් විතර කලවම් කරගත්තා. මේක ටික වෙලාවක් කලවම් කරගන්න තියෙන හින්දා ඔයාලගේ අතට පහසු හැන්දක් කරගන්න විස්ක් එකක් තියෙනවා නම් ගොඩක් ලීසි. බිත්තර සීනි බීහයි ටික හොඳින් කලවම් කරගත්තන් පස්සේ අපි ලෑස්ති කරගත්ත අපේ පිටි ටික මේකට ටික ටික හලලා අපි මේ ටික ආයෙත් හොඳින් කලවම් කරගන්න ඕනේ යාළුවනේ. පිටි එකතු කරගන්නකොටත් එකපාරක එකතු කරගන්න එපා යාළුවනේ. ටික ටික එකතු කරලා හොඳට එක පැත්තකට මේ විදිහට හොඳින් කලවම් කරගන්න. කලින් කේක් රෙසිපි වලත් මම ඔයාලට කියලා දීලා තියෙනවා. අපි මේකට පිටි එකතු කරගත්තන් පස්සේ මේ මිශ්‍රණය අපි කලවම් කරගන්න එක පැත්තකට විතරයි. හැම පැත්තටම කලවම් කරොත් මේක ඇතුළට වායු බුබුලු ඇතුළු වෙනවා. එහෙම වුණාන් පස්සේ අපේ කේක් එක ඇතුළේ හිල්ල තියෙනවා. එතකොට කේක් එක ඉක්මනට කැඩෙන්න බලනවා. ඒ හින්දා එක පැත්තකට විතරක් පිටි එකතු කරගත්තන් පස්සේ මේ විදිහට කලවම් කරගන්න. ඔයාලට කැමති නම් මේ වෙලාවේදී මේකට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්න පුළුවන්. එතකොට අපේ කේක් එකේ ඝනකම පොඩ්ඩක් අඩු වෙනවා. ඒ වගේම තමයි රස ටිකක් වැඩි වෙනවා. ඔයාලා කැමති නම් ඒ විදිහට කරගන්න. මේ ටික මේ විදිහට හොඳින් කලවම් කරගත්තන් පස්සේ මම මේකට කලරින් දාගන්නවා. මෙතනදී රතු පාට තමයි දාගන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. එතනින් අරගන්න. කලරින් ටික එකතු කරගත්තන් පස්සේ අපි ආයේ මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. හොඳ රතු පාටක් එනකන් ටික වෙලාවක් ඔයාලා මේක හොඳින් කලවම් කරගන්න. ඒ වගේම තමයි මම ප්‍රමාණයන් දීලා තියෙන යාළුවනේ කේක් කිලෝ එකකට. ඔයාලට ඒක කැමති විදිහකට අඩු වැඩි කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා අපේ බැට් එක ගොඩක් හොඳට ඇවිල්ලා තියෙනවා. මේ වෙනකොට ඔයාලා කේක් ට්‍රේ එක ලෑස්ති කරගෙන තියෙන්න ඕන. මම මේ විදිහට අපේ කේක් ට්‍රේ එකට තෙල් කඩදාසියක් තියලා අපේ බැට් එක මේකට එකතු කරගන්නවා. තෙල් කඩදාසිය නැත්තම් ඔයාලට මේකට කැලෙන්ඩර් කොලයක් වුණත් ගන්න පුළුවන්. බැට් එක ට්‍රේ එකට එකතු කරගත්තන් පස්සේ මේ විදිහට මේක ලස්සනට හදා ගන්න ඕන යාළුවනේ. මේ බැට් එකට ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් එකතු කරගන්න පුළුවන් නම් ඔයාලට මේකේ ඝනකම අඩු කරගන්න පුළුවන්. එහෙම වුණොත් මේ ට්‍රේ එකේ ලස්සනට මේක හදා ගන්න පුළුවන්.
මේ විදිහට බැට් එක දාගත්තන් පස්සේ මම මේක පොඩ්ඩක් තට්ටු කරලා ලිපේ තියාගන්නවා. මම මේ විදිහට යාළුවනේ අපේ කේක් ට්‍රේ එක තියාගන්න පුළුවන් තරම ලොකු භාජනයක් අරගෙන ඒක ලිපේ තියාගන්නවා. ඒ වගේම මේක ඇතුලේ ආධාරකයක් තියලා අපේ කේක් ට්‍රේ එක ඒක උඩින් තියාගන්නවා. ඊට පස්සේ අපි මේකට වතුර නොදා මේ ලොකු භාජනය හොඳින් වහලා විනාඩි 40ක විතර සාමාන්‍ය ගින්දරේ හොඳින් මේක රත් කරගන්න ඕන. ඔයාලා මේක oven එකේ හදා ගන්නවා නම් ඒ හදා ගන්න ඕන විදිහත් මම description එකේ දාලා තියෙනවා. ඒ විදිහට කරගන්න. කේක් එකේ විදිහට හැදෙනකන් අපි අපේ බටර් අයිසින් එක හදා ගන්න ඕන. මම මේ විදිහට සීනි ටිකක් හොඳින් blend කරලා ඒකට corn flour එකතු කරගන්නවා. එකතු කරගෙන මේ ටික හොඳින් කලවම් කරගන්නවා. ඔයාලා සීනි blend කරන වෙලාවේදී උනත් මේ corn flour ටික එකතු කරගන්න පුළුවන්. මේ ටික හොඳින් කලවම් කරගත්තන් පස්සේ මම මේ විදිහට මේකට බටර් එකතු කරගන්නවා. එකතු කරගෙන ඒ ටිකත් ආයෙ හොඳින් කලවම් කරගන්නවා. සාමාන්‍යයෙන් යාළුවනේ ගෙදරදී අයිසින් සුගා හදනකොට බෙන්ඩ් කරගත්ත සීනි වලට එකතු කරගන්නේ corn flour නෙමෙයි corn starch. ඒවා සාමාන්‍යයෙන් ලේසියෙන් හොයාගන්න බැරි හින්දා මම මෙතනදී corn flour එකතු කරගත්තා. ඔයාලට corn starch තියෙනවා නම් corn flour වෙනුවට ඒක එකතු කරගන්න පුළුවන්. මම මේ විදිහට මේක කලවම් කරන අතරතුර මේකට කිරි පිටි එකතු කරගත්තා. ඒ වගේම තමයි ඔයාලට කැමති නම් මේ වෙලාවේදී මේකට වැනිලා එකතු කරගන්න පුළුවන්. මම මේක ටිකක් සුදු පාට වෙන්න හදන හින්දා මම ඒකට වැනිලා එකතු කරගත්තේ නෑ. ඔයාලා කැමති නම් එකතු කරගන්න. ඔයාලා අයිසින් සුගා හදාගන්න සීනි ටික බ්ලෙන්ඩ් කරලා ගන්නකොට ඒ ටික හොඳින් දෙපාරක් විතර පෙනේරකින් හලලා ගන්න යාළුවනේ. නැත්නම් සීනියට හැපුණොත් කේක් එකේ පා වෙනව ගන්න. ඒ හින්දා පරිස්සමට ඒක හදාගන්න. අයිසින් එකේ විදිහට හදාගත්තන් පස්සේ ඒකෙන් භාගයක් අයින් කරලා ඊටු භාගයට මම මේ විදිහට කලරින් දාගන්නවා. දාගෙන මේ විදිහට මේ ටික ආයෙ හොඳින් කලවම් කරගන්නවා. මම මේ විදිහට රතු පාට අයිසින් හදාගන්නේ කේක් එක උඩ සරසන්න. ඔයාලට කැමති නම් සුදු පාටින්ම එහෙම සරස ගන්න පුළුවන්. අයිසින් එක එහෙම හදාගෙන අපි අපේ කේක් එක බලමු. මේ තියෙන යාළුවනේ විනාඩි 45කට විතර පස්සේ අපේ කේක් එක මම මේක දැන් ලිපෙන් අයින් කරගන්නවා. කේක් එක හොඳටම නිවුනන් පස්සේ මම මේ විදිහට කේක් එක දෙකට කපා ගන්නවා යාළුවනේ. ඔයාලා පරිස්සමට මේක කපා ගන්න. ඔයාලා මේක කපාගෙන ඉද්දි දෙපැත්ත බැලන්ස් කරලා කපා ගන්න. නැත්නම් එදේ ආවේ. කේක් එක කපා ගත්තන් පස්සේ මම මේ විදිහට පරිස්සමට මේ උඩ කෑල්ල අයින් කරගන්නවා. මේක කැඩෙන්නේ නැති වෙන්න පරිස්සමට අයින් කරගන්න යාළුවනේ. ඊට පස්සේ අපි හදාගත්ත අයිසින් එක මේකේ ගා ගන්න ඕන. අනිවාර්යයෙන්ම යාළුවනේ කේක් එක හොඳට නිවෙලා තියෙන්න ඕන මේ අයිසින් එක ගා ගන්නකොට. එහෙම නැතුනොත් අපේ බටර් එක දිය වෙලා අයිසින් එක දිය වෙලාම යනවා. ඒ හින්දා හොඳටම කේක් එක නිවුනන් පස්සේ මේ අයිසින් එක ගා ගන්න. හැමතැනම එක සමානට එන්න ඔයාලා මේ අයිසින් එක ගා ගන්න. අයිසින් එක හොඳින් ගා ගත්තන් පස්සේ ඊටු කේක් කෑල්ල මම මේ විතර උඩින් තියා ගන්නවා. මේක පරිස්සමට කරගන්න යාළුවනේ කේක් කෑල්ල කැඩෙන්නේ නැති. ඊට පස්සේ මේ විදිහට මම කේක් එක උඩින් අපි හදාගත්ත රතු පාට අයිසින් ටික එකතු කරගන්නවා. එකතු කරගෙන මේ විදිහට මේක හොඳින් ලස්සනට සරස ගන්නවා. සාමාන්‍ය යාළුවනේ අයිසින් එක එකතු කරගන්න කලින් කේක් එකට සුගර් සිරප් එකතු කරගන්නවා. මම මේක එකතු කරගත්තේ නෑ ටිකක් සීනි වැඩි වෙන හින්දා. ඔයාලට කැමති නම් ඒක එකතු කරගන්න පුළුවන්. ඒක හදාගන්න විදිහත් මම වීඩියෝ එක පල්ලෙන් දාලා තියෙනවා. ඔයාලා මේ විදිහට කේක් එක අයිසින් කරනකොට ඔයාලගේ පිහි උණු වතුරින් හොදලා ගන්න. එතකොට යාළුවනේ ඇලෙන්නේ නැති වෙන්න මේ වගේ ලස්සනට මේක හදාගන්න පුළුවන්. කේක් එක අයිසින් කරගත්තන් පස්සේ මම මේ විදිහට කේක් එකේ කොන් ටික කපලා අයින් කරගන්නවා. මේක කපන්න කලින් පොඩි වෙලාවක් ශීතකරණේ තියලා ගන්න පුළුවන් නම් ගොඩක් ලේසියෙන් කපා ගන්න පුළුවන් යාළුවනේ. ඒ වගේම තමයි ආතල් කිචන් channel එකේ oven beater නැතුව butter cake, chocolate cake, ඒ වගේ තවත් ගොඩක් රසවත් කේක් වර්ග හදන විදිය දාලා තියෙනවා. ඔයාලට මේ හැම රෙසිපියක්ම channel එක ඇතුළට ගිහලා බලන්න පුළුවන්. මීට අමතරව යාළුවනේ ඔයාලට කැමති විදියට මේ කේක් එක අයිසින් වලින් සරස ගන්න පුළුවන්. දැන් මම මේ කේක් එක ලස්සනට කෑලි වලට කපා ගන්නවා. ඒ වගේම තමයි යාළුවනේ ආතල් කිචන් channel එකේ තවත් ගොඩක් රසවත් රෙසිපි තියෙනවා. ඒ හැම රෙසිපියක්ම ඔයාලට channel එක ඇතුළට ගිහලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාලා පල්ලෙන් comment එකක් දාන්න. channel එක හොඳ නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් පොල්ලකින් ගහගෙන යන්න. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් රසට ලේසියෙන්ම ගෙදරදීම හදාගත්ත අපේ red velvet cake එක. ඇත්තටම යාළුවනේ ගොඩක් රසයි. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනට මෙන්නම්. හැමෝටම බුදු සරණයි දීපීටයි මං ගියා.